හරිද පුතේ? මේ බලන්න දැන් ඔයාලට රතු පාට, සුදු පාට, කොළ පාට, දුඹුරු පාට මේ කියන වර්ණ හතරේම ඉරුටු කැබලි ටික මෙතන තියෙනවා. හරිද? මොකද්ද පාට හතර? සුදු, රතු, කොළ, කොළ. හරි. දැන් මං මේ ටික මෙතන දානවා. මං මේ දැන් ළමයි හතර දෙනාට පාට බෙදලා දෙන්නේ. ඔයා හිටියේ මොන පාටද? මෙයා දුඹුරු, මෙයා සුදු. ඔයා? දුඹුරු. දුඹුරු. ඔයා කොළ. ඔයා රතු. දැන් බලන්න අපි මේ දැන් මං හිඳින්න ගන්න එපා. මං මේක දාලා ඉවර වුණාට පස්සේ. හරි දැන් ඇයි හිඳින්නකෝ. ඔක්කොම කුරු ටික පේනවා. අම්බෝ. ඔව් අන් ඒ ටික සීමල් තියෙද කියලා බලන්න. බෝ වර්ණ හිඳිනවා ඉතින්. ආ ඔයාලා මේ පොඩ්ඩක් ඈත් වෙලා හිඳින්න හා. අනේ ඕක ටික ලේසි නෑ. කෑ ගහන්න එපා. ආ නෑ තව එකක්. ඉවර නෑ ඉවර නෑ. හරි හරි මචං මචං. මේ මෙහෙත් පල්ලා මෙහෙත් ඉවරයි ඉවරයි ඉවරයි. පොඩ්ඩක් ඉන්න. ඉවරයි. කවුද ඉස්සෙල්ලම ඉවර වුණේ? ඉස්සෙල්ලම ඉවර වුණේ කවුද? පොඩ්ඩක් ඉන්න. හා. ඉස්සෙල්ලම ඉවර වුණේ කවුද? නෑ මෙයා මෙයා මෙයා. රතු. මං ඊළඟට දෙවනියා. රතු ඉස්සෙල්ලා ඉවර වුණා. ඊළඟට සුදු. මං දෙවනියා. ඊළඟට ඔව් කොළ ඊළඟට අවසානයේටම හිඳි කවුද? දුඹුරු. හරිනේ? දුඹුරු එක්කෙනා නේද අවසානයේම හිඳේ? හරිද එහෙනම්? මේ දැන් දුඹුරු පාට මේ පොළවේ කවුද ඉස්සෙල්ලම හිඳේ? රතුනේ. රතු එක්කෙනා මෙයා ඉක්මනට හිඳලා තියෙනවා. ඊළඟට සුදු එක්කෙනා. ඊළඟට කොළ එක්කෙනා. අවසානයේටම හිඳේ දුඹුරු. එහෙනම් පොළව දුඹුරු පාට නිසා ඇහිඳින්න එයාට අමාරු වෙලා නේද? හරිනේ? අර එයාලගේ පාට කැපී පෙනෙන නිසා එයාලා ඉක්මනින් ඇහිඳ ගත්තා නේ? හරි.